හොඳයි friends. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ලංකාවේ හදන මෙන්න මේ IOT scale board එක ගැන. ඉතින් මේ බෝඩ් එකත් අපි කලින් කතා කරපු බෝඩ් එක වගේම ලංකාවේම කම්පැනියක් වන කප්‍රා ඔටෝමේෂන් කියන කම්පැනි එකෙන් විසින් ඩෙවලොප් කරන බෝඩ් එකක්. ඉතින් මේ බෝඩ් එකේ තියෙන තවත් විශේෂම දෙයක් තමයි මේ බෝඩ් එකට ඔයාලට කෙලින්ම ලෝඩ් සෙල් එක සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් ඔයාලට ලෝඩ් සෙල් එක සම්බන්ධ කරලා ඔයාගේ වැඩ කටයුත්ත ගොඩක්ම ලේසියෙන් කරන්න පුළුවන් ඔයා මේ බෝඩ් එක පාවිච්චි කරොත්. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට මේ බෝඩ් එකට එක්ස්ටෙන්ෂන් කේබල් එකක් ආධාරයෙන් සම්බන්ධ කරන්න පුළුවන් ESP Note 1 මොඩියුල් එකක්. ඒ හරහා ඔයාලට මේක IoT වැඩවලට පාවිච්චි කරන්න පුළුවන් ගොඩක්ම ලේසියෙන්. ඒ වගේම තමයි ඔයාලට මේ බෝඩ් එකට 7 segment display එකක් කෙලින්ම සම්බන්ධ කිරීමට හැකියාවක් තිබෙනවා. ඒ වගේම තමයි මේකටත් කෙලින්ම ඔයාලට 24 volt AC input එකක් දෙන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් ඒ වගේම තමයි මේ බෝඩ් එකේ තියෙන I2C නැත්නම් I2C පාවිච්චි කරලා ඔයාට මේකට මේ වගේ plugins board කිහිපයක්ම සම්බන්ධ කිරීමට හැකියාවක් තියෙනවා. ඉතින් ඒක ගොඩක් වාසියක්. ඉතින් ඔයාට ඒකෙන් ඔයාට මේකට input output expand කරගන්න පුළුවන්. ඒ input output board ඔක්කොම isolate කරපු board. ඉතින් ඒ වගේම තමයි මේ expand කරපු isolate කරපු board හරහා ඔයාට මේකට industrial sensors ගොඩක් සම්බන්ධ කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒ වගේම තමයි මේ Arduino board එකේ තියෙන ගොඩක් input output pins මේකේ define කරලා තියෙනවා. ඉතින් ඒවත් ඔයාලට මේ වැඩවලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මේකෙදි pull up කරපු buttons වලට පාවිච්චි කරන්න පුළුවන් pin ටිකකුත් තියෙනවා. ඉතින් ඒක ඔයාලට ගොඩක් වාසියක්. ඔයා මේකට button input පාවිච්චි කරනවා නම්. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මේකේ තියෙන data cloud database එක වගේ save කරගන්න ඕන නම් ඒ වැඩවලටත් මේ board එක පාවිච්චි කරන්න පුළුවන් ගොඩක්ම ලේසියෙන්. ඉතින් මේ බෝඩ් එකට ස්ටෑන්ඩඩ් DIN rail mount දෙකක් සම්බන්ධ කරන්න පුළුවන්. ඒක නිසා ඔයාට පුළුවන් ඕනෑම DIN rail එකක් තියෙන box එකකට මේක ගොඩක්ම පහසුවෙන් සම්බන්ධ කරන්න. ඉතින් ඊට අමතරව මට කියන්න බැරි වෙච්ච තවත් එක වැදගත්ම කාරණාවක් තියෙනවා. ඒ තමයි මේ බෝඩ් එකේ තියෙන RS485 කියන කමියුනිකේෂන් එක. ඉතින් ඔයාට ඒක ආධාරයෙන් PLC එකකට උනත් ගොඩක්ම පහසුවෙන් මේක සම්බන්ධ කිරීමටද හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේ වාසි ගොඩක් ඔයාට මේ බෝඩ් එක මිලදී ගත්තොත් ඔයාට ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයාට මේක මේගොල්ලන්ගේ ඔන්ලයින් සයිට් එක කරා මිලදී ගන්න පුළුවන්. ඉතින් මම ඔයගොල්ලන්ට සාම්පල් එකක් කරලා පෙන්නන්නම් කොහොමද ඔන්ලයින් මේ අයිටම් එකක් මිලදී ගන්න කියලා. හරි. ඉතින් ඔයාට පුළුවන් මන් දීලා තියෙන link එක පාවිච්චි කරලා මෙන්න මේ කප්‍රා ඔටෝමේෂන් වෙබ්සයිට් එකට එන්න. ඒ වෙබ්සයිට් එකට ආවට පස්සේ ඔයාට පුළුවන් මේකේ තියෙන ස්ටෝර් එකට කෙලින්ම යන්න. හරි ඊට පස්සේ ඔයාව මෙන්න මේ වගේ වින්ඩෝ එකකට එනවා. ඉතින් ඔයාට තියෙන්නේ මෙතන ඔයාගේ ෆෝන් නම්බර් එක ඇතුළත් කරන්න. ඉතින් ඔයාගේ ෆෝන් නම්බර් එක ඇතුළත් කරලා ඔයා සබ්මිට් කරාට පස්සේ ඔයාට එන OTP කෝඩ් එක. ඉතින් ඔයාට ඒ OTP කෝඩ් එක ආධාරයෙන් මේ account එකට log වෙන්න පුළුවන්. ඉතින් ඔයා OTP කෝඩ් එක ගහලා log වුණාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේගොල්ලෝ ගාව තියෙන boards ඔක්කොම වගේ මේ වෙබ්සයිට් එකේ තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කැමති board එකක් මෙතනින් කාට් එකට ඇඩ් කරගන්න පුළුවන්. එතකොට වැටෙනවා item එක ඔය කාට් එකට ඇඩ් වුණා කියලා.
ඊට පස්සේ ඔයාට මෙතනින් ඒක මිලදී ගැනීමට හැකියාවක් තිබෙනවා. මම කලිනුත් කාඩ් එකක් ඇඩ් කරලා තියෙන්නේ. ඉතින් ඔයාට මෙතනින් චෙක් අවුට් කරන්න පුළුවන් කෙලින්ම චෙක් අවුට් කරාට පස්සේ ඉතින් ඔයා මෙතනින් චෙක් අවුට් වුණාට පස්සේ ඔයාගේ ෆෝන් නම්බරයට කෝල් එකක් ඇවිල්ලා අදාළ විස්තර ටික ඒගොල්ලෝ කියයි ඔයගොල්ලෝ මේක පර්චේස් කරගන්න විදිහ ගැන. ඉතින් ගොඩාක්ම සරල පියවරකින් ඔයාට මේක එතනදී මේක මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝත් අනිවාර්යෙන්ම ඒක try කරලා බලන්න. මේ වගේ දෙයක් තමයි අද මම වීඩියෝ එකකින් ගේන්න හිතුවේ. ඉතින් ඔයගොල්ලොත් මේ සයිට් එකට ඇවිල්ලා මේ බෝඩ්ස් ගැන බලලා ඔයගොල්ලොන්ගේ අදහස් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි ඔයගොල්ලෝ අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඒක ඔබලා අපිව subscribe කරලා දිගටම එකතු වෙලා ඉන්න. මේ වගේ අලුත් වැඩ ගොඩක් තියෙනවා ඉස්සරහට. ඉතින් අලුත් වීඩියෝ එකක් එනකන් දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. අපි SL Builds YouTube channel එකෙන්